හලෝ ගයිස්, මං ඔයගොල්ලන්ව සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා ටෙක්නිකල් ඩ්‍රැගන් කැම්ප් කියන YouTube channel එකට. මං අද මේ YouTube channel එකෙන් ගේන්න යන්නේ ඔයගොල්ලෝ නොදන්න ෆෝන් නම්බර් අයිති කාටද කියලා හොයාගන්න විදිය. ඉතින් අපිට ඒකට මුලින්ම Google search bar එක අවශ්‍ය වෙනවා. අපි Google search bar එකෙන් search කරන්න ඕනේ www.truecaller.com phone number කියලා. ඊට පස්සේ අපි මේ උඩම තියෙන වෙබ්සයිට් එක ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ ස්පේස් එකක් පෙන්නුම් කරනු ලබනවා. ඔයා මේක නම්බර් සර්ච් කරාට එන්නේ නෑ, මොකද ඔයගොල්ලෝ මේකට ලොග් වෙලා නැති වුණොත්. ඉතින් අපි ඔයගොල්ලෝ මේකට මුලින්ම ලොග් වෙලා තියෙන්න ඕන. මම මේකට ලොග් වෙන හැටි ඔයගොල්ලන්ට වෙන වීඩියෝ එකෙන් ගේන්නම්. ඊට පස්සේ ඔයගොල්ලන්ට අවශ්‍ය ෆෝන් නම්බර් එක මෙතනින් සර්ච් කරගන්න ඕනේ. දැන් අපි උදාහරණයක් විදිහට 119 කියලා සර්ච් කරලා බලමු. ඊට පස්සේ ඔයගොල්ලන්ට එනවා පොලිස් කියලා. දැන් අපිට මේක ඉමර්ජන්සි නම්බර්ස් විතර නෙමෙයි, ඕගොල්ලන්ට ඕනේ ඕනම නම්බර් එකක් සර්ච් කරගන්න පුළුවන්. අදට මගේ වීඩියෝ එක අවසానයි. එහෙනම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, දැන් බෙල් අයිකන් එක ක්ලික් කරන්නත් අමතක කරන්න එපා.